සයිටම් ගැටලුව සම්බන්ධයෙන් ජනාධිපතිවරයා පත් කළ කමිටුව දුන් යෝජනා මත ඉදිරිපත් කළ විසඳුම පිළිගන්නේද? සයිටම් අහෝසි කරන්නයි හඬ නැගූ පාර්ශ්ව ඒ සම්බන්ධයෙන් දැන් දරන්නේ මත දෙකක්. සයිටම් ආයතනය පිළිබඳව රජයේ සිය ස්ථාවරය පසුගියදා මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කරමින් පෙන්වා දුන්නේ වෛද්‍ය පීඨය අහෝසි කරමින් එහි හිමිකාරීත්වය සහ කළමනාකරණය අහෝසි කරන බවයි. සමස්ත ක්‍රියාවලිය මෙම වසරේ දෙසැම්බර් 31 වනදාට පෙර අනිවාර්යයෙන්ම සම්පූර්ණ කළ යුතු බව එම නිවේදනයේ සඳහන්. එම විසඳුම පිළිගත් විශ්වවිද්‍යාල උපකුලපතිවරුන් වෛද්‍ය සිසුන්ට දැනු දුන්නේ යලිත් දේශන සඳහා සහභාගී වන ලෙසයි. අපි ආණ්ඩුවට කියනවා බලව දැනුත් ගේන්න හදන ඇස්පැද්දුමක්, බල ගේනල්ල දින ඇස්පැද්දුම අපි පිළිගන්න කිසි ලෙසකින්වත් සූදානම් නැහැ කියලා. ආණ්ඩුවේ මේ වෙද්දි ඉදිරිපත් වෙලා තියෙන යෝජනාවලිය අපිට පිළිගැනීමේ කිසිදු හැකියාවක් නැහැ. උපවාස ක්‍රියාමාර්ග, සත්‍යග්‍රහ ක්‍රියාමාර්ග සහ පන්ති වර්ජන ක්‍රියාමාර්ගයේ සියල්ලම අඛණ්ඩව ඉදිරියට යන එක තමයි දැනට තියෙන ඉදිරි ක්‍රියාමාර්ග ඉදිරි තිබෙන්නේ. මේ මගේ අතේ තියෙන මේ ප්‍රකාශයට පත් කරපු ලියවිල්ල. ඒ නිසා මේ සියලු දෙනාගේම විරෝධය සටහන් වෙන මම කැමති මේක ප්‍රසිද්ධිය ඉල්ලනවා. මේකේ මොකක්වත් නැහැ. ගන්න කිසිම දෙයක් නැහැ. ඇත්තටම රජයේ වෛද්‍යාරින්ග සංගම විදිහට අපිට අවශ්‍ය නැහැ. මේ විසඳුම් ඉරලා දාලා, විසඳුම් පොඩි පට්ටම් කළා, විසඳුම් විනාශ කළා, ඒකෙන් කාලකන්ණි තෘප්තියක් ලබන. අපිට ඇත්තටම අවශ්‍ය විසඳුම් වඩා සාධනීය තැනකට ගෙනහිල්ලා ඒක මේ රටේ ජනතාවට හිතකර විසඳුමක් පත් කර ගැනීම සඳහා අපිට අවශ්‍ය දායකත්වය දෙන්න. තිබ්බ දේශපාලන ගොමනාපාකම් අනුව තමයි ඒ කට්ටිය මේ මිනිස්සු ඇද ඇද පාරට දදහ මේ වෛද්‍ය අධ්‍යාපනයේ ලපු දරුවන්ගේ මේ මේ වසර දෙකකට කිට් වෙන කාලයක් විනාශ කළා දැන්. ඉතින් තවදුරටත් ඒක විනාශ කරන්න දෙන්න හොඳ නැහැ. මේකට උපකුලපතිවරු, පීඨාධිපතිවරු, අධ්‍යන ප්‍රධානසම කතිකාචාර්යවරු වහාම මේ මේ අධ්‍යන කටයුතු පටන් අරගෙන මේ தත්ත්වය වෙනස් කරන්න ඕනේ. ඔය ළමයිව ඔය අවුරුදු එකමාරක් විතර ඔය එළිය තියාගත්තේ ළමයිගේ කැමැත්තෙන් නෙවෙයි. ඔය අර පෙරටුගාමි මේ මේ හැටිකරේ මේ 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 ගේ තියෙන දේශපාලන මේ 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 ජඩකම කුපාඩිකම හින්දා. ඒ නිසා ළමයි දේශන වලට යන්න කැමති. ළමයිට පාර හදලා දුන්නම ළමයි ආයි.